ඇසුර වරද්ද ගන්න එපා. ඇසුර වරද්ද ගත්තොත් සසර වරදිනවා. ඒක නියතයක්. ඒ වගේ නෙමෙයි, ඇසුර වරද්ද ගත්තොත් පරාජය අල්ලන්නත් බෑ. ඔයාට නතර වෙන්න වෙන්නේ වැලිකඩ බන්ධනාගාරේ සිරමැදිරියේ. ඇසුර වරද්ද ගන්න එපා. ඇසුර වරද්ද ගත්තොත් සසර වරදිනවා. ඒක නියතයක්. ඒ වගේ නෙමෙයි, ඇසුර වරද්ද ගත්තොත් පරාජය අල්ලන්නත් බෑ. ඔයාට නතර වෙන්න වෙන්නේ වැලිකඩ බන්ධනාගාරේ සිරමැදිරියේ. ඇසුර වරද්ද ගන්න එපා. ඇසුර වරද්ද ගත්තොත් සසර වරදිනවා. ඒක නියතයක්. ඒ වගේ නෙමෙයි, ඇසුර වරද්ද ගත්තොත් පරාජය අල්ලන්නත් බෑ. ඔයාට නතර වෙන්න වෙන්නේ වැලිකඩ බන්ධනාගාරේ සිරමැදිරියේ.